දරුවට නිතරම මම කියන්නේ පුතේවාට මේ ලැබිලා තියෙන දෙපා දෙවියන් වහන්සේගේ තෑග්ගක් කියලා. දරුවත් ඒ විදිහටම මේ හැම දෙයකටම స్తుති දෙමින් තමයි මේ ගමන යන්නේ. මගේ නෑදෑයන්ගේ අලුවන්ගේ විවාහ උත්සවවලට මම සහභාගී වෙන්න කැමති වෙලා හිටියත් මගේ ජීවිතේ විවාහ වෙන්න මම කැමති වෙලා හිටියේ නැහැ. මොකද මට දරුවන් හදන්න බෑ කියලා වෛද්‍යවරුන් කියලා තිබුණා. නමුත් මගේ ජීවිතය අභියෝගය බාර ගන්න පුළුවන් ඇදහිලා ඇති තරුණෙක් මගේ ජීවිතයට හම්බුණා. දෙදස් 15 දෙසැම්බර් මාසය වෙන විට මම ඒකෙනත් එක්ක විවාහ වුණා. 2016 පෙබරවාරි මාසය වෙන විට අපි හැමෝම පුදුමයට පත් කරමින් වෛද්‍යවරුන් පවා පුදුමයට පත් කරමින් හාස්කමක් විදිහට මම ගැබ් අරගෙන හිටියා. 2016 ඔක්තෝබර් 5 වෙනකොට දෙවියන් වහන්සේ මට ලස්සන අංග සම්පූර්ණ දරුවෙක් මේ ලෝකෙට බිහි කරන්න හැකියාව දුන්නා. නමුත් ඒත් එක්කම කාලය ගත වෙද්දී මගේ ජීවිතේ විශාල කඩාවැටීමකට පත් වුණා. මොකද බබාට මාස 11ක් වන විට වෛද්‍යවරුන් කිව්වා එයාට ඇවිදීමට හැකියාවක් නැහැ කියලා. ඉතින් ඒකත් එක්ක මගේ ජීවිතේ විශාල කඩාවැටීමකට පත් වුණා. වෛද්‍ය විද්‍යාවේ කිසිම පිහිටක් නැති තැන මම හිතන්නේ මම හඬු කඳුළු සාගරය තරම් වෙන්න ඇති. මොකද වෛද්‍යවරුන් විවිධ රෝග මගේ දරුවට තියෙනවා කියලා සැක කරා. ඉතින් ඒකත් එක්ක වෛද්‍යවරුන් කිව්වා මගේ දරුවට කතා කිරීමේ අපහසුතාවයක් තියෙනවා. ඒ වගේම ඉගෙන ගන්න එකේ අපහසුතාවයක් තියෙනවා බබා ස්ලෝ ලර්නර් කියලා. ඒ අවස්ථාවේ මට දෙවියන් වහන්සේ තුලවත් ශක්තිමත් වෙන්න තරම් ශක්තියක් මට තිබ්බේ නැහැ. මම විශාල කඩායමකට පත් වුණා. මගේ ජීවිතේ හැම කඩායමක්ම පසකට දාලා දවසක් මට දේවදාසිය කියපු වචනයක් මට ලොකු ශක්තියක් වුණා මේ ගමන යන්න. එතුමිය මට කිව්වා දෙවියන් වහන්සේ මේ පොළවේ ගොඩාක් දෙමව්පියන් දිහා බලලා මාව විශ්වාස කරලා මේ දරුවව මට දීලා තියෙනවා කියලා මේ ගමන මට යන්න පුළුවන් කියලා. ඒ වගේම බයිබලයේ ගීතාවලිය පොතේ 127:3 සඳහන් වෙන විදිහට දරුවන් ලැබෙන දෙවියන් වහන්සේගෙන් දායාදයක් විදිහට ඒ පදේ නිතරම මාව ශක්තිමත් කරා මගේ දරුවත් එක්ක මේ ගමන යන්න. මේ වෙලාවේ ඇත්තටම මගේ පවුලේ අය මගේ සභාවේ අය මාත් එක්ක සෑහෙන දුරට හිටගත්තා. ඇත්තටම යාක්ෂාවෙන් වුන් ගොඩාක් මාව උසුලගෙන ගියා. මට ඇත්තටම තනියෙන් නැගිටින්න තරම් ශක්තියක් තිබ්බේ නැහැ. විශේෂයෙන්ම අම්මා කෙනෙක් විදිහට මට තිබ්බ හීන ගොඩාක් කඩාගෙන වැටුණා මගේ දරුවා නිසා. ඒ වෙලාවේ ඇත්තටම මගේ අම්මා මගේ පවුලේ අය ගොඩාක් මංගාවෙන් ඉඳලා ශක්තිමත් කරා. මගේ හස්බන්ඩ් ලොකු ඇදහිල්ලක් තිබ්බා ඒ ගැන. ඉතින් හස්බන්ඩ් නිතරම මාව ශක්තිමත් කරා. මම මගේ දරුවව අනිත් සාමාන්‍ය දරුවන් වගේම පෙර පාසලට ඇතුල් කරා. ඊට පස්සේ පාසලට ඇතුල් කරා. ඒ වගේම විවිධ පන්තිවලට ස්විමින් වලට ඒ වගේ මට හැකි හැම දෙයකට මම එයාව යොමු කරා. ටිකක් කාලේ යනකොට මට තේරුණා එයා ඒ දේවල් වල දක්ෂකම් පෙන්නනවා කියලා. විශේෂයෙන් මතකය එයාගේ හොඳට වර්ධනය වෙනවා කියලා මට තේරුණා. ඉතින් විශේෂයෙන්ම මම මේ හැම මොහොතකම හැම දෙයකටම සහභාගී කරනකොට යාක්ෂාවෙන් තමයි මේ දේවල් කරේ. දරුවටත් මම පුරුදු කරා හැම මොහොතකම මේ හැම දෙයක් උදෙසම යාක්ෂා කරන්න. ඒ වගේම හැම දවසකම අවසානයේ එයාගේ දෙපා ගැන එයාගේ හැකියාවන් ගැන දෙවියන් වහන්සේට ස්තුති දෙන්න. දරුවට නිතරම මම කියන්නේ පුතේවාට මේ ලැබිලා තියෙන දෙපා දෙවියන් වහන්සේගේ තෑග්ගක් කියලා. දරුවත් ඒ විදිහටම මේ හැම දෙයකටම ස්තුති දෙමින් තමයි මේ ගමන යන්නේ. මේ වෙනකොට මගේ දරුවා අවුරුදු 7ක ලස්සන දරුවෙක්. ඇයට නොහැකි තනියෙන් වැට නැතුව ඇවිදින්න විතරයි. ඇය හොඳට ඉගෙන ගන්නවා, ඇය සින්දු කියනවා, නටනවා, හැම දෙයක්ම ඇයගේ වැඩ ඔක්කොම ඇය තනියෙන් කරගන්නවා. මම දෙවියන් වහන්සේට ඒ ගැන ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තවත් විශාල ආශිර්වාදයක් කරමින් දෙවියන් වහන්සේ මගේ පවුලට තව පුතෙක් එකතු කරා. මගේ පුතාට දැන් වයස මාස 5ක් වෙනවා. දෙවියන් වහන්සේ මට දීලා තියෙන විදිහ දීලා තියෙන දේ හොඳම දේ කියලා හිතාගෙන මට මේ ගමන යන්න දෙවියන් වහන්සේ ශක්තිය ධෛර්යය දීලා තියෙනවා. පවුලක් විදිහට අපි ඇත්තටම සතුටින් දෙවියන් වහන්සේ කරුණාවෙන් මේ ගමන යනවා. දෙවියන් වහන්සේ මගේ ජීවිතේ හිටියේ නැත්නම් ඇත්තටම අද මම කොහේ ඉඳීද කියලාවත් මම දන්නේ නැහැ. මම මේ යන ගමන තුල මම සියලු ගෞරවය, මහිමය දෙවියන් වහන්සේගේ නාමයටම පුද කරනවා.